තාති මම බැලුවේ මේ ටික ගෙදර ගිහින් දාන්න අර කාමරේ ඈ වෙන තියන්න තැනක් නැහැ. ඔව්. ත්‍රිවිල් එකේවත් ගිහිලා ටික ටික ගිහිලා දාලා එන්න. ඒක තමයි මාත්දලි. මේක තමයි මේ ඔයාරි දාලා දිලා යාද හයි කරේ කියලා. අයියා 17 වගාලා 17 ගන්නේ Oh, jangan.
ගොඩක් ගියා හිටිය උරන්නේ. ඔක කියන්නේ ඉවරට එතන ඉඳි කොහොමද? එතන මාර පස්සක් උන්ද වෙන්නේ. මම කපන කට්ටිය. ඔය ලයිට් එක දාන්නකෝ. BJ40 එකේ තිබ්බ කැට්ලොයි. මේ තියෙන්නේ මේ BJ40 එකේ තිබ්බ කැට්ලොයි. ඔයාලා දැක්ක ඇති අපි හූරනවා මේක රත් කරලා අපි මේ ලාම්පුවෙන් රත් කරලා හූරවුවේ. මොකද සාමාන්‍යයෙන් පේන්ට් රිමූවර් වගේ දාලා මෙච්චර තඩි කැට්ලොයි මේ තනිකර අඟල් භාගයක් විතර කැට්ලොයි දාලා තිබ්බේ. ඉතින් අපි සම්පූර්ණම තනිකර ඔය මේ කී තිබ්බ බොනට් වලයි හැමතැනම තිබ්බ කැට්ලොයි මේ මුළු වාහනේරම නිකන් ෆයිබර් බෝට්ටුවක් වගේ තනිකර ඇදලා තිබ්බේ කැට්ලොයි. ඉතින් අපි රත් කරලා තනිකර මේක තහඩුවටම හූරගත්තා. දැන් තහඩුව විතරයි දැන් අපිට තියෙන්නේ මේක හරියට ටින්කරින් ටික කරලා වට්ටම් කරලා අවශ්‍ය ප්‍රමාණයට කැට්ලොයි චුට්ටක් ඇදලා වැඩේ කරගන්න මේ සවලෙන් දාන්න තරම් කැට්ලොයි මේ. අනිකර කැට්ලොයි ඇදලා තියෙන්නේ මේකට. අපි බලමු දැන් ඔක්කොම අපි ඇත්තටම BJ ඔක්කොම හූරගෙන ඉවරයි. මේ දොර වැරදි දාලා තියෙනවා. තව කෙනෙක් දොරවල් දෙකක් අපි දාන්න වෙනවා. බලමු අපි ටින්කරින් වැඩ කරගෙන යන වීඩියෝස් ටිකක් දාන්න. දැනට තත්ත්වය ඕක තමයි. දැන් අපි ජීප් එකේ හුඩ් එක එහෙම ඔක්කොම වෙන් කරන්න යන්නේ. මේකේ කෑලි කෑලි වෙන් කරන්න පුළුවන්. ෆයිබර් টොප් එක අයින් කරලා ඊපස්සේ මේ දෙපැත්තේ පළු දෙක වෙනම ගන්න පුළුවන්. කෑලි 3කට වගේ. ඒක ගලවලා අපි අයින් කරගන්න යන්නේ ටින්කරින් වලට ලේසි වෙන්න.
ආයිත් හුඩ් එක ගලව ගත්තා. අතවල මැස්ස ගැලෙව්වා. ඔතෝල මැස්ස. Jatuh. Ini kan sempurna gahan no. Ya. Udah ke. Kalau nak cakap itu. Kau ikat tiada ni. Ni. Kau atur. Ini. Allah nak lega. Kau ikat tiada ni ke? Ni. Ni mat. Body cutting में गहला. अंकल मेरा ताला नो मेरा. हैं? Ini ni kaya ladda galon. Hangar kaya ladda anu neta kaya mega sippen. Alle kade hello. Galon malan. Right.
ඉතින් මොකද තිබුණේ මේක? නෑ අපේ අම්මා ගන්න හරියන්නේ එන්ජිමත් කොහොමද දන්නේ. කාලි මේක දාන්න හරියට. අපි BJ40 එකේ ගොඩක් 180ක් ටින්කරින් වැඩ ඉවර කරලා තියෙන්නේ. දැන් අපි බොඩිය ගලවලා මෙන්න මේ ක්‍රෑම්ප් එකකින් තියෙනවා. ඒ තියාගන්න දැන් සිටුේෂන් එක හදාගන්න යන ගමන් තියෙන්නේ. මොකද බොඩි එක තියෙද්දි අපිට චැසි එකේ වැඩ කරන්න අමාරුයි. ඒ හින්දා ඔක්කොම බොඩි එක මේ පැත්තට ගලවලා තියලා චැසි එකේ වැඩ පටන් ගමු.